දැන් කාලේ වගේ විදුලි ආලෝකය ඒ කාලේ තිබුණේ නැහැ. ඉර බැහැගෙන යනකොටම මුළු ගමම කළු රෙද්දකින් වැහුවා වගේ අන්ධකාරي ගිලිලා යනවා. ගෙවල් වල දැල්ලුණු එකම ආලෝකය කුප්පි ලාම්පුවක හෝ ලන්තෑරුමක තිබුණු කහ පාට එළිය විතරයි. මේ හින්දා ගෙයින් පිටත තියෙන හැම ගහක් කොළක්ම අමුතුම බය හිතෙන රූපමවනවා. මීට අමතරව දැන් වගේ වාහනවල සද්දබද්ද හෝ රූපවාහිනී ශබ්ද නැති නිසා රැහැයන්ගේ නාදය සහ ඈතින් ඇහෙන බල්ලෙක්ගේ උඩුබිරු ලෑම පවා හදවත ගැහෙන තරම් හයියට ඇහෙනවා. මේ පාළු බව තමයි ගුප්ත කතාවලට හොඳම පසුබිම වෙන්නේ. ඒ කාලේ ගෙවල් පිහිටලා තිබුණේ ගොඩාක් ඈතින් ඈතට. ගෙවල් දෙකක් අතර තියෙන්නේ ලොකු වතුපිටි, කැලෑ රොදවල් හෝ කුඹුරු යායවල්. කවුරු හරි කෑ ගැහුවත් ඊළඟ ගෙදරට ඇහෙන්නෙත් නැති තරම්. මේ වගේ හුදකලා පරිසරයක ජීවත් වුණු මිනිස්සුන්ට අදෘශ්‍යමාන බලවේග ගැන තිබුණු බය වැඩි. අඳුර වැටුණට පස්සේ කවුරුවත් පාරට බහින්නේ නැත්තේ අන්න ඒ නිසයි. අපේ පවුලේ ඉතිහාසයේ පිරීලා තිබුණේ අద్భుත කතා සහ විශ්වාස කළ නොහැකි සිදුවීම් වලින්. ඒ අතීතය ගැන මතක් වෙද්දී මුලින්ම හිතට එන්නේ මගේ ගම්පහ සීයා. අපේ තාත්තගේ අක්කා. ඒ කියන්නේ නැන්දක් කසාද බැඳලා හිටපු මාමගේ තාත්තා තමයි මේ ගම්පහ සීයා කියන්නේ. අපි හැමෝම ඔහුටත් ඔහුගේ බිරිඳටත් කතා කළේ ගම්පහ සීයා සහ ගම්පහ ආච්චි කියලා. මගේ ළමා කාලේ අපූරු මතකයක් මේ සීයත් එක්ක බැඳිලා තියෙනවා. මගේ අම්මා රැකියාව සඳහා විදේශගත වෙලා හිටපු නිසා මං හැදී වැඩුණේ දෙහිවල නැන්දලගේ ගෙදර. එතකොට මට අවුරුදු 12ක් විතර ඇති. ඒ වෙනකොටත් ගම්පහ සීයාගේ ඇස් පෙනීම සෑහෙන දුර්වල වෙලයි තිබුණේ. ඉතින් සීයා යම් යම් ඇදුරු වැඩවලට සහ ශාන්ති කර්මවලට යනකොට මාවත් එක්කගෙන යනවා. මම කලේ සීයාගේ අතින් අල්ලගෙන මග පෙන්වන එක. ඒ ගමන් බිමන් වලදී මන් දැක්ක දේවල් සහ සීයාගෙන් අහපු දේවල් අදටත් මගේ හිතේ අමුතුම කුතුහලයක් ඉතිරි කරලා තියෙනවා. අවාසනාවකට මීට වසර කීපයකට කලින් ගම්පහ සීයා මේ ලෝකෙන් සමුගත්තා. පහුගිය නිවාඩුවකට අපි හැමෝම නැන්තලාගේ ගෙදරට එකතු වුණා. හවස් යාමේ තේබුණ ගමන් පරණ මතක අවදි කරන්න අපි පොඩි වටමේස සාකච්ඡාවක් දැම්මා. එතකොට තමයි මගේ මාමා ගම්පහ සීයාගේ තරුණ කාලේ වුණු බිහිසුණු අත්දැකීමක් හෙළි කළේ. මේ කතාව ගම්පහ සීයා ගැනම නෙවෙයි. සීයට මේ গুপ্ত ශාස්ත්‍රයේ ඉගැන්වූ ඔහුගේ ගුරුවරයාත් මේකට සම්බන්ධයි. ඒ ගුරුන්නාන්සේගේ නම අබරං ගුරුන්නාන්සේ. ඒ ගම්පහ සීයා තරුණ කාලේ ශාස්ත්‍රයේ ඉගෙන ගන්නා කාලේ අබරං ගුරුන්නාන්සේ කියන්නේ මුළු ගමම හොල්ලපු අద్భుත බලයක් තිබුණු කෙනෙක්. එතකොට ගම්පහ සීයට වයස අවුරුදු 38ක් විතර ඇතිලු. බැලුම්මහර පැත්තේ
ඇතුළට වෙන්න තිබුණු පිටිසර ගමක තමයි ජීවත් වෙලා තියෙන්නේ. ඒ කාලේ ඉතින් දැන් වගේ දියුණු නෑනේ. ශාස්ත්‍රයේ හොඳට ඉගෙන ගන්නා කාලේ අබරන් ගුරුන්නාන්සේ ගමම හොල්ලන් වගේ ඉඳලා තියෙන්නේ. ඒ තරමටම ගුරුකම් වැඩට දක්ෂයෙක්ලු. ඒ නිසා අබරන්ට විරුද්ධව කතා කරන්න තියා මූණ දිහා කෙලින් බලන්න පවා ගම්මු බය වෙලා තියෙනවා. මාමගේ විස්තරයට අනුව අබරන් ගුරුන්නාන්සේ කියන්නේ දුටු පමණින් ඕනම කෙනෙකුගේ හදවතේ ගෞරවයක් වගේම පැහැදිලි කරන්න බැරි බියකුත් ඇති කරන ප්‍රතාපවත් පෞරුෂයක්. ඒ වෙනකොට 65 වෙනි විය පසු කරමින් සිටියත් අඩි 6කට වඩා උස ඔහුගේ හැඩිදැඩි සිරුරේ පෙනුම 40 හැවිරිදි ජව සම්පන්න තරුණයෙකුට දෙවෙනි වෙලා නැහැ. පෘෂ්ටිමත් පපුව ඉස්සරහට දාගෙන තද සුදු පාට අද්දික කමිසයත් පිරිසිදු සුදු සරමත් ඇඳ ඔහු ගම්මානයේ ඇවිදලා ගිහින් තියෙන්නේ රජෙක් වගේ. ඔහුගේ මනාව වැඩුණු උඩු රැවුලත් මිනිස් හදවත පසාරු කරගෙන යනවා මෙන් දැනෙන බැල්මත් සහිත ඒ තියුණු ඇස් දෙකත් නිසා ඔහුට ලැබුණේ අමුතුම තේජසක්. වයස අරහෙම වුණාට පොඩ්ඩක්වත් කුදු ගහන්නේ නැහැ. ඒ වගේම ඇස් දෙකත් හොඳින් පෙනෙනවා. කසාද බැන්දෙත් නැහැ. තනියම ගෙදර හිටියොත් උයාගෙන කනවා. ඒත් එහෙම කලාතුරකින් තමයි. මොකද කොයි වෙලෙත් මොකක් හරි ඇදුරු වැඩක් නිසා එයාගේ කෑම පිටින්. අහල පහල දාන ගයක් හෝ මොනයම් කටයුත්තක් තිබ්බත් අබරම් මාමට කොටහ වරදින්නේ නැහැ. ඒ තරමටම ගමේ අහල පහල අය මෙයාට භක්තියක් තිබිලා තියෙනවා. මේ ගුරුන්නාන්සේ එහෙමට නරක කෙනෙකුත් නෙවෙයි. ගමට හිත ඕන කෙනෙක්ගේ කරදරයකට ලෙඩකට දුකකට ඕන වෙලාවක මහ රෑක වුණත් එනවා. තනිකඩේකු ලෙස හුදකලාව ජීවත් වුණු ඔහු ගමේ ඕනම උත්සවයකදී හෝ මල ගෙදරකදී විශේෂ ගෞරව ලබන චරිතයක්. බැලුම් මහර පැත්තේ අතිශය දුෂ්කර ඇතුළට වෙන්න තිබුණු ඒ ගම්මානය අද කාලේ වගේ නෙවෙයි. එක ගෙදරක ඉඳන් තව ගෙදරකට යන්න සෑහෙන දුරක් කැලෑ රොදවල් මැදින් ඇවිදින්න ඕනේ. පාරේ කෙනෙක් යන්නේ කලාතුරකින්. ඒත් අතේ පන්දමක් හරි හුළු අත්තක් හරි අරගෙන. අබරන් ගුරුන්නාන්සේගේ ගෙදර තිබුණේ මහා ගස් වලින් වටවුණු අඳුරු ප්‍රදේශයක. ගෙදර ඇතුලේ නිතරම ඇහෙන්නේ මතුරන හඬවල්. දැනෙන්නේ කට්ට කුමංජල් සුවඳ තුම්වල සුවඳ. මේ පසුබිම තමයි ඔහු කරන ගුරුකම් වලට තවත් ජීවයක් දුන්නේ. මිනිස්සු ඔහුට බය වුණාට ඔහු ගමේ කාටත් කරදරයකදී පිහිට වුණා. මහ රෑක වුණත් කවුරු හරි ගුරුනාන්සේ කියලා දොරට තට්ටු කළොත් ඔහු අතේ තියෙන වැඩේ දාලා එනවා. හැබැයි ඔහුගේ ඒ උපකාරීත්වයේ පිටුපස සැඟවුණු රාගික සහ අඳුරු පැත්ත ගැන ඒ වෙනකොට ගම්පහ සීයා පවා හරියට දැනගෙන හිටියේ නෑ. ඉතින් ඒ වගේ එක නිහඬ හැන්දෑවක තමයි එක මිනිස්සෙක් තමන්ගේ තරුණ දියණියට වැළඳුණු අමුතු රෝගයක් ගැන කියන්න අබරන් ගුරුන්නාන්සේ හොයාගෙන දුවගෙන එන්නේ. එදා හැන්දෑව ගෙවිලා ගියේ ඉතාමත් නිහඬව. අබරන් ගුරුන්නාන්සේ නිවසේ ස්තෝප්පු කෑල්ලේ තිබුණු අසුනක වාඩි වී ගම්පහ සීයා එක්ක බුලත් විටක් හපමින් ආගිය තොරතුරු කතා කරමින් හිටියා. අවට තිබුණේ දැඩි නිහඬතාවයක්. ඇහෙන්නේ රැහැයියන්ගේ
කම් බීරි කරවන නාදය සහ ඈතින් ඇසෙන බකමූනෙකුගේ බියකරු හඬ පමණයි. හිටි හැටියෙම ඒ නිහඬතාවය බිඳ දමමින් පාවහන් හඬක් සමගින් මැදිවියේ පුද්ගලයෙකු ඉතා කලබලෙන් ගුරුන්නාන්සේගේ මිදුලට ගොඩ වුණා. ඔහු මේ ගමේ කෙනෙකු නොවන බව ඔහුගේ පෙනුමෙන්ම පැහැදිලි වුණා. අබරංගුරුන්නාන්සේ ඔබතුමාද? ඔහු හතිලමින් ඇහුවේ දැඩි බලාපොරොත්තු සහගත දෑසකින්. ගුරුන්නාන්සේ තමන්ගේ උඩු රැවුල පිරිමදිමින් හඬ අවදි කළා. ඔව්, මම තමයි. මොකෑ මේ මහරෑ කලබලේ? මොකක්ද වෙලා තියෙන සන්තෑසිය? පොදු ගුරුන්නාන්සේ, මයි කෙල්ලට දැන් දවස් 3ක ඉඳන් අමුතුම අමාරුවක්. හැමදාම හැන්දෑවට තදට උණ ගන්නවා. දවල්ට පණ නැතුව මල කඳක් වාගේ වැටිලා ඉන්නවා. බත් ඇටයක් කටේ තියන්නේ නැහැ. රැට හීනෙන් බය වෙලා මරලා තෝනි දීලා නැගිටිනවා. ඔබතුමාට පින් සිද්ධ වෙයි. මගේ දරුවට මොකද්ද වෙලා තියෙන්නේ කියලා ඩිංගිත්තක් බලලා දෙන්න. ඔහු හැඬුම් බරව බැගෑපත් වෙමින් එසේ කියා සිටියා. අබරං ගුරුන්නාන්සේ මොහොතක් නිහඬව කල්පනා කර නිවස ඇතුළට ගියා. ටිකකින් පොඩි තෙල් කුප්පියක් අරන් එළියට ආවා. ඊට පස්සේ ඒ තෙල් කුප්පිය අර මිනිස්සයාට දික් කරා. හොඳා, කලබල නොවී ඉඳින්. දැනට මේ තෙල් ටික අරගෙන ගිහින් කෙල්ලගේ හිස් මුදුනේ ගාපන්. අද රැට කිසිම පිලී જાතියක් කන්ට දෙන්න එපා. හෙට උදෑනැක්කෙම කෙල්ලවත් එක්කගෙන මෙහාට වරෙන්. මම බලන්නම් මොකද්ද මේ දෝෂේ කියලා. පහුවදා උදේම දියණිය රැගෙන එන පොරොන්දුව පිට ඔහු අඳුරේම නොපෙනී ගියා. අලුත් ශාස්ත්‍රයක් ඉගෙන ගැනීමේ දැඩි කැමැත්තෙන් සිටි ගම්පහ සීයත් එදින රාත්‍රිය අබරං ගුරුන්නාන්සේගේ නිවසේම ගත කරන්නට තීරණය කළා. ඒ වන විටත් ගුරුන්නාන්සේගේ සිතේ මේ නාදුරන කෙල්ල පිළිබඳව ඇති වෙන්නට යන අකුසල් සිතුවිලි ගැන කිසිවෙකුත් දැන සිටියේ නැහැ. පසුදා උදෑසන උදා වුණේ මුළු මහත් ගම්මානයම අලුත් බලාපොරොත්තුවකින් අවදි කරවමින්. අබරං ගුරුන්නාන්සේගේ නිවසේ වැලි මිදුලට වැටෙන මද හිරු රශ්මියත් සමගම කලින් දින පොරොන්දු වූ පරිදි අර මිනිසයා තමන්ගේ බිරිඳත් සමග දියණිය රැගෙන එහි පැමිණියා. මිදුලට ගොඩ වැදුණු අමුත්තු දිහා බලපු ගම්පහ සීයටත් අබරං ගුරුන්නාන්සේටත් මොහොතකට හුස්ම ගන්න පවා අමතක වුණා. ඒ පැමිණි තරුණිය එතරම්ම රූමත්. වයස අවුරුදු 22ක පමණ නාඹර වියේ පසු වුණු ඇය හරියට උදේ පිපිච්ච නෙළුමක් වගේ. ඇගේ හැඩකාර පිරිපුන් සිරුරත් ප්‍රසන්න මුහුණත් තවත් ඔප්නැංගුනේ දකුණු කම්මුලේ උඩුතොලට මදක් ඉහළින් පිහිටි කුඩා අබ ඇටයක් විතරට තිබුණු උපන් ලපයයි. නිතඹ දක්වා දිග ඝන කළු රැලි හිසකෙස් ඇයට එක්කලේ සුරංගනාවියකගේ පෙනුමක්. ගම්පහ සීයට පවා ඇය දුටු සැනින් සිතේ අමුත්තක් ඇති වුණත් ඒ වන විටත් ඔහු ගම්පහ ආච්චිට වචනයෙන් බැඳී සිටි නිසා එම සිතුවිලි යටපත් කරගත්තා. නමුත් අබරං ගුරුන්නාන්සේගේ තත්වය ඊට වඩා හාත්පසින්ම වෙනස් වුණා. නාඩි බැලීම සඳහා කුඩා පුටුවක් ඇදගත් ඔහු ඒ කෙල්ලගේ ඉදිරිපිට වාඩි වී ඇගේ අත අල්ලා ගත්තා. ගුරුන්නාන්සේ ඇගේ අතේ මැණික් කටුව අල්ලාගෙන සෑහෙන වෙලාවක් දැස් පියාගෙන සිටියා. නමුත්
ඒ නාඩි බැලීමකට වඩා ඇගේ ස්පර්ශයේ විඳීමක් බව අසල සිටි ගම්පහ සීයට ඉවෙන් වාගේ වැටහුණා. ඉන්පසු ඔහු ඇගේ නළලට අත තබා උණ බලන මුවාවෙන් ඇගේ මුහුණ දෙස තණ්හාවෙන් පිරුණු බැල්මක් කෙළුවා. ඇගේ උරහිස් සියුම්ව මිරිකමින් ශරීරයේ වේදනාවන් ගැන විමසන අතරතුර හෘද ස්පන්දනය පරීක්ෂා කරනවා යයි පවසමින් ඇගේ පපුවට ඉහළින් අත තබා කළේ අමුතුම කුප්ප වැඩක්. මේ දැරිවිට තියෙන්නේ පොඩි තනිකම් දෝෂයක්. කලු කුමාර බැල්ම වැටිලා. ගුරුන්නාන්සේ ගැඹුරු හඬින් පැවසුවේ දෙමාපියන්ගේ බිය තවත් වැඩි කරමින්. ඉන්පසු ඔහු ගෙට වැටි තැටියකට තෙල් ස්වල්පයක් ගෙන මිනිත්තු කිහිපයක් රහසින් මතුරා එහි සුවඳ මේ කෙල්ලට දැනෙන්නට හැර ඇගේ නළලේ ගෑවා. ඉතිරි තෙල් ටික කුප්පියකට දමා දෙමාපියන්ට දුන් ඔහු තව දවස් 3කින් කෙල්ලව ආයෙත් එක්කන් වරේ. එනකොට පන්සල් ගිහින් බෝධි පූජාවක් තියලා එන්න ඕනේ. තේරුණාද? එසේ තදින් කියා සිටියා. දෙමාපියන් ගුරුන්නාන්සේට වැඳ නමස්කාර කර පිට වී ගියත් අබරන් ගුරුන්නාන්සේගේ දැස් කෙල්ල යන දිහාම බලා සිටියේ නපුරු සිදුවීමක පෙර නිමිති මවමින්. ගම්පහ සීයට මේ සිදුවීම තුල යම් අභිරහසක් සහ නොගැලපීමක් දැනුණත් තම ගුරුවරයාට එරෙහිව යමක් කිරීමට ඔහුට එඩිතර බවක් තිබුණේ නැහැ. ඔහු ටික වේලාවක් ඉඳලා තම නිවස බලා පිටත් වී ආවා. දින 3කට පසු දෛවෝපගත හෝරාව උදා වුණා. දෙමාපියන් විසින් තරුණියව නැවතත් අබරන් ගුරුන්නාන්සේ වෙත කැඳවාගෙන ආවා. එදින ඇය වෙනදාටත් වඩා ප්‍රබෝධමත් ශෝභමානයි. ඇගේ මූණේ තිබුණු රෝගී ස්වභාවය පහව ගොසින් අමුතුම සිරියාවක් පෙනෙන්නට තිබුණා. ගුරුන්නාන්සේගේ දැඩි බැල්ම හමුවේ ඇය ලැජ්ජාවෙන් බිම බලාගෙන මද සිනහවක් පෑවා. ඒ සිනහවත් සමග අබරන් ගුරුන්නාන්සේගේ සිතේ තිබුණු රාගගින්න තව තවත් ඇවිලී ගියා. දැන් මයේ කෙල්ලට හොඳටම හොඳයි ගුරුන්නාන්සේ. ඔබතුමාට පින් සිද්ධ වෙන්න ඕනේ. පියා මහත් භක්තියකින් එසේ පැවසුවා. නමුත් අබරන් ගුරුන්නාන්සේගේ අදහස වුණේ ඇයව සුවපත් කිරීම නොවේ. ඇයව තමා සතු කර ගැනීමයි. හා හොඳයි කියලා අතෑරලා බෑ. කළු කුමාර බැල්ම කියන්නේ ලේසි දෙයක් නෙවෙයි. තව ටික දවසක් පරිස්සම් කරන්න ඕනේ. ගුරුන්නාන්සේ ගොරෝසු හඬින් එසේ පැවසුවා. ඔහු ගෙට වැදී නැවතත් තෙල් වර්ගයක් රැගෙන විත් ඇගේ නළල දෙපස ගෑවා. ඉන්පසු ඔහු ජීවම් කරන ලද නූලක් ලබා දෙමින් උපදේශයක් දුන්නා. මේ නූල උඹලගේ ගෙදෙට්ට ඇතුළු වෙන දොරකඩ මායිමේ හරියටම කානුවක් වාගේ හාරලා වලලපන්. කාටවත් ඒක පේන්න තියන්න එපා. අහිංසක දෙමාපියන් සිතුවේ මේක ආරක්ෂාවක් කියලා. නමුත් එය ගුරුන්නාන්සේ විසින් අටවන ලද මාරක උගුලක්. ඔහු කලේ වශී බන්ධනයක් මගින් කෙල්ලව තමා වෙත දිෂ්ටි කරවා ගැනීමයි. ගුරුන්නාන්සේ මෙහි සිට මතුරන විට අර දොරකඩ මායිමේ නූල පෑගුණු සැනින් කෙල්ලගේ සිහිය විකල් වී ඇය ඉබේම ගුරුන්නාන්සේ සොයා දුවගෙන එනවා.
ගෙවි ගියේ හරියටම දින 2යි. එදින හැන්දෑවේ ඉර බැහැගෙන යනවත් එක්කම ඒ බිහිසුණු පෙර නිමිත්ත ක්‍රියාත්මක වුණා. අබරන් ගුරුන්නාන්සේ මතුරන්න පටන් ගත්තා. එවිටම නිවසේ පහන තැබීමට අවශ්‍ය මල් වට්ටියක් නෙලා ගැනීමට සිතා හිස් වට්ටියත් අතින්ගෙන තරුණිය ඉදිරිපස දොරින් එළියට බැස්සා. අර දොරකඩ වලලපු මාරක නූල පැන්නුණා. කෙල්ලගේ සිහිය විකල් වුණා වගේ මල් වට්ටියත් අතේ තබාගෙනම ඇය නිවසින් පිටතට දිව ගියා. අඳුර වැටුණත් තවමත් නිවසේ පහන පත්තු නොවුණු නිසා ඇගේ මව නිවස පුරාම තම දියණිය සෙව්වා. නැති තැන නිවස අවටත් විපරම් කළා. නමුත් කිසිදු හෝඩුවාවක් සොයා ගන්නට හැකි වුණේ නෑ. මවගේ සහ පියාගේ මරලතෝනිය මැද අහල පහල මිනිස්සු හුළුවතු පත්තු කරගෙන මුළු ගමම පීරමින් හෙව්වත් කෙල්ලව සොයා ගන්නට හැකි වුණේ නෑ. ගම්පහ සීයා අපට පැවසුවේ ඉර බැහැලා යන වෙලාවක ඒ මාරක නූල පැන්නුවොත් ආයේ ඒ ගමන නවත්තන්න කාටවත් බෑ කියලයි. එදින රාත්‍රිය අබරන් ගුරුන්නාන්සට නම් මහා ප්‍රීතිමත් එකක් වුණා. ඔහු බලාපොරොත්තු වූ විදිහටම රාත්‍රී අඳුර වැටෙනවත් සමගම අර අහිංසක තරුණිය දිෂ්ටි වෙලා වගේ ගුරුන්නාන්සේගේ දොරකඩට පැමිණියා. කිසිදු පැකිලීමකින් තොරව ඇයව ගෙටගත් ගුරුන්නාන්සේ රාත්‍රිය පුරාවටම තම පාපී ආශාවන් ඉටු කරගත්තේ ඇගේ අසරණකම තමාගේ බලයට නතු කරගනිමින්. ගුරුන්නාන්සේ අතිශය කපටියෙක්. එළිය වැටෙන්ටත් පෙර අලුයම 4ට පමණ අඩ අඳුරෙම ඔහු ඇයව නිදහස් කළා. හැතැක්ම 2ක පමණ දුරක් පයින්ම පැමිණි ඇය නිවසට ඇතුළු වෙනවත් සමගම දොරකඩ වලලා තිබුණු නූල නැවතත් පෑගී හරි සිහියට ආවා. එළි වෙනතුරු දැස් නොපියා හඬමින් සිටි දෙමාපියන් ඇයව දැක සතුටු වුණත් ඇයට තමා සිටියේ කොහෙද, තමාට සිද්ධ වුණේ කුමක්ද යන්න පිළිබඳව කිසිම මතකයක් තිබුණේ නෑ. ඇය සිටියේ අන්ධ භූත වෙලා වගේ. මුළු සිරුරම දැඩි වේදනාවෙන් පීඩා විඳිමින් සිටි ඇය කාමරයට වැදී කෙඳිරිකාමින් නිදාගත්තා. පුදුමේ නම් තමන්ගේ දියණියට සිදුවන දේ ගැන නොදත් දෙමාපියෝ නැවතත් පිහිට පතා ඇයව රැගෙන ගියේ අබරන් ගුරුන්නාන්සේ වෙතටමයි. රහ වැටී සිටි ගුරුන්නාන්සේ ඇයව අත්හරින්නට සූදානම් නෑ. ඔහු වඩා තදින් මැතිරීම් කරමින් දෙමාපියන්ට දොස් පැවරුවා. බොලාට කිව්වේ කෙල්ලව S2 වාගේ බලා ගනින්නයි කියලා. ඇහැට කනට පේන නාබර කෙල්ලක් කළු කුමාර දිෂ්ටියට අහු වුණාම ලේසි වෙන්නේ නෑ. ගුරුන්නාන්සේ ගොරෝසු හඬින් කෑ ගැසුවා. තව තවත් තෙල් වර්ගගෙන ඇගේ හිස ගැල්ලුවා. නමුත් මෙහි සැඟවුණු ඇත්තනම් කෙල්ලට ගෑවේ තෙල් ස්වල්පයක් පමණක් වත් ලොකුම වැඩ ගුරුන්නාන්සේ කළේ ඔහුගේ මන්ත්‍ර බලයෙන්. එය බිහිසුණු වශී බන්ධනයක්. ඒ සඳහා අවශ්‍ය කරන තරුණියගේ හිසකෙස් කාටත් හොර රහසේ පළමුවර තෙල් සාත්තුව කරන අවස්ථාවෙදිම ඔහු ලබාගත්තේ ඉතාම සූක්ෂමවයි. ඔහුට අවශ්‍ය වෙලාවට තම නිවසේ සිට මතුරන විට තරුණිය ඉබේම ඔහු වෙත ඇදී එන්නට සැලසුම් කර තිබුණා. මෙලෙස දින 5කට පසු නැවතත් ඇය අතුරුදහන් වුණා. එදා රාත්‍රියේත්
ඇය ගත කරේ අබරන් ගුරාගේ පහත් ආශාවන් සන්තර්පණය කරමිනුයි. මේ ආකාරයට දෙතුන් වතාවක්ම ඇය අතුරුදහන් වෙමින් ගුරුන් වහන්සේගේ ගොදුරක් බවට පත් වුණා. ඇය කෙසේ අතුරුදහන් වනවාද කොහේ යනවාද කියන එක මුළු ගමටම අභිරහසක් වුණා. නමුත් ඒ වන විටත් ඒ අහිංසක ජීවිතය විනාශ වෙමින් පවතින බවත් ගුරුන් වහන්සේ තම බලය අයුතු ලෙස භාවිතා කරමින් සිටින බවත් දැන සිටියේ ඔහු සහ රහස ඉව වැටුණු මගේ ගම්පහසීයා පමණයි. ගම පුරා පැතිරුණු මේ අද්භූත කතාව ගම්පහ සීයාගේ කනට වැටෙන්නට වැඩි කාලයක් ගත වුණේ නෑ. සිදුවන දේ පිළිබඳව හොඳ අවබෝධයක් තිබුණු සීයා දිනක් අබරන් ගුරුන් වහන්සේ වෙත ගොස් ඊතා ගෞරවයෙන් කරුණු පැහැදිලි කරන්නට උත්සාහ කළා. මගේ ගුරුන් වහන්සේ මට ආරංචි වෙන දේවල් හොඳ නෑ. ඔබතුමා මේ කෙල්ලට කරන්නේ විනාශයක් නම් බුදු ගුණ පෑහෙන මේ ශාස්ත්‍රයේ නාමෙන් ඔය පාප කර්මේ නවත්තන්න. සීයා බැගෑපත් වුණා. නමුත් අබරන් ගුරුන් වහන්සේගේ මූණ යක්ෂාවේශ වුණා. ඔබට මගෙන් ශාස්ත්‍රයේ ඉගෙනගෙන දැන් ඇති වෙලාද? මගේ කට අවුස්ස ගන්නේ නැතුව මෙතනින් ඵලයන් යන්න. එසේ පවසමින් ඔහු ගම්පහ සීයාව පන්නා දැමුවා. තව දුරටත් කතා කිරීම පළක් නොවන බව තේරුම්ගත් සීයා රහසින් තරුණියගේ දෙමාපියන් හමු වී පිට ගමක සිටින දක්ෂ යකදුරෙක් ගැන විස්තර පැවසුවේ මේ ගුරුන් වහන්සේගේ ප්‍රතිකර්ම දැන් ඇති කියලා අඟවමින්. පහුවදා උදෑසනම දෙමාපියන් අලුත් යකදුරා සොයා පිටත්ව ගියා. නිවසේ තනියට සිටියේ අසල්වැසි කුඩා දැරියක් පමණයි. මේ වන විට තරුණිය සිටියේ දැඩි කනස්සල්ලෙන්. තමාට සිදුවන දේ පිළිබඳව යම් වැටහීමක් ඇයට ලැබෙන්නට ඇති. හවස් යාමයේ අසල්වැසි දැරිය මොහොතකට තම නිවසට ගොස් නැවත පැමිණෙන විට මුළු ලෝකයම කඩුල්ල පාමුල නතර වුණා. අර අහිංසක තරුණිය ගෙයි මුදුන් ලීයේ ගෙල වැළලාගෙන අවසන් ගමන් ගොස් තිබුණා. ඇගේ නිසල දේහය දකින විටත් ඇගේ කකුල් ගැහෙමින් තිබූ බව ඒ දැරිය කියා තිබුණා. රෝහල් පරීක්ෂණයේදී හෙළි වුණේ මුළු ගමම කම්පා කරවන පුවතක්. එනම් ඇය මිය යන විට ගැබ්ගෙන සිටියා. මේ පුවත ඇසූ අබරන් ගුරුන් වහන්සේට දෙලොව රත් වුණා. තමාගේ අතින් ජීවිත දෙකක් විනාශ වූ බව ඔහු දැන සිටියත් ඒ බව දැන සිටි එකම සාක්ෂිකරුවා වුණේ මගේ ගම්පහ සීයා පමණයි. තරුණියගේ මලගම මුළු ගම්මානයේම සෝසුසුම් මැද අවසන් වුණා. කාලය ගෙවී ගියා. වසර කිහිපයකට පසු අබරන් ගුරුන් වහන්සේ දරුණු ලෙස රෝගාතුර වුණා. ඔහුට සාත්තු කිරීමට කිසිවෙක් සිටියේ නෑ. සීයා හැකි සෑම විටම ඔහුට උදව් කළා. එක් අඳුරු රාත්‍රියක මරණාසන්නව සිටි අබරන් ගුරුන් වහන්සේ සීයාගේ අත තදින් අල්ලා ගත්තා. ඔහුගේ දැස් කඳුලින් පිරී තිබුණා. මුල සිට අග දක්වාම අර තරුණියට කළ විනාශය ඔහු පාපොච්චාරණය කළා. හිතේ බර නිදහස් කරගන්න වගේ ඒ පාපොච්චාරණය අබරන් ගුරුන් වහන්සේ
සීයා ඉදිරියේ කර තිබුණා. සීයා ඒ දේවල් අසා සිටියේ දැඩි පිළිකුලකින් සහ කම්පාවකින්. ඉන් දින කීපයකට පසු අබරන් ගුරුන්නාන්සේ තම නිවස තුළම හුදකලාව මියගොස් සිටියේදී හමු වුණා. ඔහුගේ මල සිරුර දින 2ක් තිස්සේ නරක් වී තිබුණු බව ගම්පහ සීයා පැවසුවා. අබරන් ගුරුන්නාන්සේ නරක මිනිසෙකු නොවුනත් තනිකඩ ජීවිතයත් තමා සතු අසීමිත බලයක් නිසා ඇතිවුණු රාගික ආශාව ඔහුව විනාශ කළා. සීයා ඉන්පසු කිසිම දිනක වශීගුරුකම් ඉගෙන ගැනීමට කැමති වුණේ නැහැ. ඔහු නිතරම පැවසුවේ ශාස්ත්‍රය කියන්නේ දෙපැත්ත කැපෙන අසිපතක් වගේ. ඒක වැරදි විදිහට පාවිච්චි කළොත් ඒකෙන්ම Taman විනාශ වෙනවා කියලයි.